වේලක් හදන්න. අද මම හදන්න යන්නේ උදේටයි රැටයි ඔයගලන්ට පහසුවෙන්ම හදාගන්න පුළුවන් මණිපිට්ටු. හරි එහෙනම් අපි මුලින්ම මණිපිට්ටු එකට අවශ්‍ය කරන හාල් පිටි මිශ්‍රණය හදාගන්න යන්නේ. මම අද අරන් තින ඔයගොල්ලෝ ඉන්දියාප්ප අනන්න ගන්න පිට්ටු එකමයි. අලුතෙන් තමයි මේක අනාගන්නේ. හරි ලුණු තේ හැඳි 1 භාගයක් මම එකතු කරගන්නවා. ඉතින් අපි මේක හොඳට කලවම් කරගෙන ඊට පස්සේ වතුර ටික ටික තමයි ඔයගොල්ලෝ එකතු කරගන්න ඕනේ. එකපාර වතුර ගොඩ දාන්න එපා. මම ලී හැන්දින් කලවම් කරලා ඊට පස්සේ අතින් නීඩ් කරන්න පටන් ගන්නවා. ඔයගොල්ලෝ මේ විදිහට ඇඟිලි තුඩු වලින් අනා ගන්න ඕනේ. අපි දැන් අවශ්‍ය කරන හාල් පිටි bowl එක හදාගෙන ඉවරයි. ඒගොල්ලෝ තියෙන මේක ටික අතේ නූලින් bowl එක. දැන් මම අද වතුර පාවිච්චි කළා. වතුර කෝප්ප දෙකකුයි භාගයකුයි. හරි ඔයගොල්ලෝ මණිපිට්ටු හදනකොට මේ වගේ සිදුරු තියෙන උපකරණයක් පාවිච්චි කරන්න ඕනේ. ඔයන්ට පුළුවන් ඉන්දියාප්ප වංගෙඩියට මේ සිදුරු තියෙන පියල්ලෑව දාගෙන වක් කරගන්න. හරි අපි මුලින්ම මේ තෙල් ටිකක් ගා ගන්න ඕනේ අපි මණිපිට්ටු හදන්න පාවිච්චි කරන උපකරණ වල. වංගෙඩියට ඔයගොල්ලෝ තෙල් ටිකක් ගා ගන්න ඕනේ. හරි අපි පිට්ටු බම්බුවේ මේ විදිහට තෙල් ටිකක් ගා ගන්න ඕනේ. එතකොට අපිට පිට්ටු එක සාදගත්තයින් පස්සේ පහසුවෙන් ගලව ගන්න පුළුවන්. හරි මුලින්ම අපි මේ විදිහට පිගානක් හරි කොලයක් හරි අරගෙන මුලින් හාල් පිටි ටිකක් එහ ගන්න ඕනේ. හරි අපි පිටි මිශ්‍රණේ කොටසක් මේකට දා ගන්න ඕනේ. මේ විදිහට අපි මුලින් වත් කර ගන්න ඕනේ. හරි අපි උඩිනුත් පිටි ටිකක් ගිය ගන්න ඕනේ. හරි අපි දැන් මේ ටික වැඩි පිටි ටික හලා ගන්න ඕනේ. මේ විදිහට හලා ගන්නකොට මේක කෑලි කෑලි වලට වෙන් වෙනවා අපේ මණිපිට්ටු. හරි අපි දැන් මේ වෙලාවේ වතුර එක රත් වෙන්න තියා ගන්න ඕනේ. හරි දැන් අපි හොඳට උමාලි හදා ගන්න ඕනේ වතුර නටවගෙන. එතකන් අපි පිට්ටු බම්බුවට සාදාගත්තු මණිපිට්ටු කැඩ ටික දා ගන්න ඕනේ. හරි මුලින්ම අපි මේ විදිහට පියල්ලාව මේකට දා ගන්න ඕනේ පිට්ටු බම්බුව ඇතුළට. හරියට හදා ගන්න ඕනේ. හරි අපි සාදාගත්තු මණිපිට්ටු කැට ටික මේකට දා ගන්න ඕනේ. හරි අපි උඩට හාල් පිටි ටිකක් ඉහ ගන්න ඕනේ. මේ කලින් අලාගත්තු පිටි ටිකම තමයි ගත්තේ මම.
අපි දැන් සාදාගත්ත මණිපිට්ටුව තඹ ගන්නයි යන්නේ. ඔගොල්ලෝ විනාඩි 7ක් විතර හොඳට තඹ ගන්න ඕනේ. මේකදී ඔයගොල්ලෝ තේරෙනවා මේ යට තියෙන වාෂ්ම මේ හරි අපි උඩිනුත් පිටි ටිකක් ඉහ ගන්න ඕනේ. හරි දැන් අපිට පේනවා හොඳට පිට්ටු බම්බේ මේ සිදුරු වලින් හොඳට හුමාලා යනවා. ඒ කියන්නේ අපේ පිට්ටු එක හොඳට තැම්බිලා තියෙනවා. අපි දැන් ලිපෙන් බා ගන්නයි යන්නේ. හරි මේ විදිහට අපි හැඳින්විතක් ආධාරයෙන් සාදාගත් පිට්ටු එළියට ගන්න ඕනේ. මේ විදිහට ඔයගොල්ලෝ නීහෙන්ද තල්ලු කරන ගා පිට්ටු බම්බුව තමයි පස්සට අදින්න ඕනේ. අද අපි හැදුවේ මණිපිට්ටු ඇත්තටම හරිම රසවත්. ඔයගොල්ලන්ට ගෙදරදී ඒසින් පහසින්ම හදන්න පුළුවන්. අනිවාර්යෙන් හදලා බලන්න. උදේට හවසට මේ වගේ දෙයක් එකතු කරගත්තම කෑමට ගෙදර හැමෝම ආස කරයි. එනේ සුපුරුදු පරිදි ඔයගොල්ලෝ මේ වීඩියෝ එකනොත් අලුත් අත්දැකීමක් ලබා ගන්න අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එනේ අපි බලමු එක මණිපිට්ටු එකක් මොන වගේද කියලා.
රසවත් වීඩියෝකින් හමුවේ මේ බලාපොරොත්තුවේ මම අදට ඔයගලන්ගෙන් සමුගන්න. ඉතින් මම ටේක් කෙයා බයි.